අයිබෝන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා SMT එකට. මුලින්ම කියනවා ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා තියෙන bell icon එක click කරන්න. අපි වීඩියෝ එක දාපු ගමන් බලන්න පුළුවන්. ඒ වගේම ට්‍රේඩින් ගැන ගොඩක් දේවල් channel එකේ කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ ටික බලපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එකට ගිහලා ඒ වීඩියෝ ටිකත් බලන්න කියලා මම ආරාධනා කරනවා. උඩ අද මම කතා කරන්න යන්නේ මාකට් එකක් ඇනලයිස් කරන්න කොහොමද කියලා. උඩ මම ඉන්නේ Deriv trading web එකේ volatility 25 කියන මාකට් එක. ඒ වගේම මම time frame එක 2 minutes select කරගන්නවා. එතකොට trade එක time frame එකක් select කරනකොට ඒකට යම්කිසි ක්‍රමයක් තියෙනවා. මම ඊළඟ වීඩියෝ වලින් කතා කරනවා. ඔයා මිනිත්තු 10 trade එකක් දානවා නම් මිනිත්තු කීයේ channel එකද ඇනලයිස් කරන්න ඕනේ. මිනිත්තු 5 trade එකක් දානවා නම් මිනිත්තු කීයේ channel එකද ඇනලයිස් කරන්න ඕනේ කියලා ඉස්සරහා වීඩියෝ එකෙන් කතා කරනවා. අද මම මාකට් එක ඇනලයිස් කරලා ඔයාලට පෙන්නන්නම්. මාකට් එකට මුලින්ම ආපුවම කරන්නේ මාකට් එකට යන ට්‍රෙන්ඩ් එක අඳුර ගන්න එක. එතකොට මේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක තියෙන්නේ මේ රේන්ජ් ඉන් මාකට් එකක් වගේ තියෙන්නේ. බැලුමට එකම තැනක යන මාකට් එකක් වලට පේනවා ඇති. එතකොට මම range in market වලදී පාවිච්චි කරන්නේ horizontal line කියන එක විතරයි. ඒත් මෙන්න මේ විදිහට මම market එකේ මේ line ටික place කරගන්නවා. එතකොට මට මේ මෙතන line එකක් පේනවා. market එක නිතර වැදිලා ගිය තැන් වලින් මම මේ විදිහට line ටික place කරගන්නවා. එතකොට මම අනුමාන කරනවා මේ විදිහට මෙහෙම මාකට් එක මෙහෙම ඇවිල්ලා තියෙනවා. මෙතන ටච් වෙලා ආයෙ උඩට ගිහිල්ලා තියෙනවා. අය මෙහෙම ඇවිල්ලා මෙතනින් උඩට ගිහිල්ලා නැවත ආයෙ මෙතනින් ටිකක් හරි මෙහෙම උඩට එයි කියලා මම ඇනලයිස් කරනවා. මොකද මේ මෙතන සපෝට් ලෙවල් එකක් තියෙන හින්දා ඔයාලට පේනවා ඇති. එන්න මේ මෙතන මම ওই ඊතලයක් ගහන දන ඔයාලට පේනවා ඇති. රෝස් පාටින් මම ඊතලයක් ඇඳ දන මම වෙන පාටින් ඔයාලට පෙන්නන්න. මම මේ රතු පාටින් මේ රවුන්ඩ් කරලා තියෙන තැන සපෝට් එකක් තියෙනවා. මෙතනින් උඩට යයි. ඒකින්ද චුට්ටක් හරි පල්ලයට ඇවිල්ලා අනිවාර්යෙන් උඩට යන්න ඕන. ඔයාලට පේනවාද මාකට් එක මෙන්න මේ හරිය තියෙන ලෙවල් එකකට තමයි මේ රියැක්ට් කරලා තියෙන්නේ. අපි බලන්නේ මාකට් එකට මොකද වෙන්නේ කියලා. මේ විදිය තමයි මාකට් සාමාන්‍යයෙන් යන්නේ. එකම තැනක වැදිලා වගේ තමයි. අපි මාකට් එකට මුලින්ම ආවම කරන්න මාකට් යන ට්‍රෙන්ඩ් එක අඳුර ගන්න එක. ඊට පස්සේ ඒසි අපිට මාකට් එක මොන දිශාවටද යන්නේ කියලා බලන්න. ඒ වගේම මාකට් එකේ හැදෙන කැනල් ගැනත් අවබෝධයෙන් ඉන්න ඔයාලට පේනවා ඇති. මේ මම ඔයාලට දැන් පෙන්නන්නම් පොඩි දෙයක්. මේ මෙතන මේ කැනල් එකක් ඇදලා තියෙනවා. මම මේ ඊතලයක් අනින දැන ඔයාලට පේනවා ඇති මේක shooting star කියන කැනල් එක හැදිලා තියෙන්නේ. රෙසිස්ටන්ට් එක හැදිලා තියෙන්නේ. ඇත්තටම මාකට් එකට මොකද වෙලා තියෙන්නේ? මාකට් එක පල්ලෙහාට ගිහලා තියෙනවා. ඉතින් දැන් කෙලින්ම මාකට් එක පල්ලෙහාට ගිහලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. අපි බලන්නෙමු ඇත්තටම මේ විදිහට මාකට් එක ට යයිද කියලා. මම ඩ්‍රෝවින් ටික අයින් කරනවා. මම ඇනලයිස් කරලා තියෙන්නේ මේ මෙතනින් උඩට මාකට් එක යනවා කියලා. එතනින් උඩට මාකට් එක කැනල් දෙක තුනක් කර උඩට හැදෙනවා කියලා මම ඇනලයිස් කරලා තියෙනවා. බලමු ඇත්තටම මේක වෙයිද කියලා.
ඔයාලට පේනවාද කොළ පාට කැනල් එකක් හැදුනා. මම ඇනලයිස් කරා වගේ මාකට් එක උඩට යනවා. මේ උඩට යන කැනල් තමයි මේ හැදෙන්නේ. මේ වගේ කැනල් හැදෙනවා කියන්නේ අනිවාර්යෙන් මාකට් එක මොකද වෙන්නේ උඩට යනවා. මේ වගේ තැනකින් විනාඩි 2ක විතර ට්‍රේඩ් එකක් බය නැතුව ගන්න පුළුවන් අනිවාර්යෙන් මාකට් එක උඩට යන කැනල් තමයි ඔය හැදුනේ. අපි අවුරුදු ගාණක් මේ මාකට් වල ඉන්න හින්දා දන්නවා මාකට් එකේ අනිවාර්යෙන් ඔය වගේ තැනකින් ඔය කැනල් එකක් හැදුනොත් දැන් මාකට් එක උඩට යන්න තියෙන ඉඩ. ඒ මොකද මාකට් එකේ ඉඳලා පුරුදු වුණාම තේරෙනවා මාකට් එක ඊළඟට කොහෙටද මූව් වෙන්නේ. කැනල් එක දැක්ක හැටි කියන්න පුළුවන් මාකට් එකට මොකද වෙන්නේ කියලා. ඒක ඒ අත්දැකීම් එන්නේ මාකට් එක ගැන ටික කාලයක් ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි ඒ එක්ස්පීරියන්ස් එක හැදෙන්නේ. මාකට් එකේ මේ ට්‍රේඩින් හරියට කරනවා නම් අනිවාර්යෙන් මාකට් එක ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. මාකට් එක යන්නේ කොහෙද කියලා අවබෝධයක් තියෙන්න ඕනේ. මාකට් එකේ කැනල් ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. ඒකට ට්‍රේඩින් සයිකොලොජි එක මේ හැමදේම ගැන දන්නවනම් අනිවාර්යෙන් ට්‍රේඩින් වලින් සාර්ථක වෙන්න පුළුවන්. ට්‍රේඩින් වලින් සාර්ථක වෙන්න ටික කාලයක් යනවා. මේ වේවනේ මේ කැනල් හැදුනා කියන්නේ මාකට් එක අනිවාර්යෙන් උඩට යනවා. රෙඩ් කැනල් පොඩි කැනල් එකක් හැදුනත් අනිවාර්යෙන් මාකට් එක උඩට යන්න තියෙන ඉඩකඩ වැඩි. මේ කැනල් එක හින්දා තමයි මම එහෙම කියන්නේ. අනික මාකට් මේ නිතරම වෙලා තියෙන මේ උන්න දේවල් වල හොඳට බැලුවා නම් එනවා ඇති මේ කැනල් ගැන හොඳ අවබෝධයෙන් ඉන්න නම් ඔය වගේ කැනල් එකක් හැදුනා කියන මාකට් එක අනිවාර්යෙන් උඩට යන්න තියෙන ඉඩකඩ වැඩි. අනික දවසට ට්‍රේඩ් දෙක තුනක් දාන්න ඕනට වැඩි ට්‍රේඩ් දාන්න යන්න එපා. ඕනට වැඩි ට්‍රේඩ් කරන්න ගියොත් තමයි කෙලවෙන්නේ. දවසට ට්‍රේඩ් දෙක තුනක් දැම්මම හොඳට නැති. මම ඇනලයිස් කරා වගේම ඔයාලට පේනවා ඇති මාකට් එක උඩට යනවා. මගේ ඇනලයිස් එක සාර්ථකයි. ඒ වගේම ඔයාලට කියන්න ඕනේ ඔයාලත් මේ වගේ ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න ආස නම් ඔයාලට පුළුවන් මං අවුරුදු 4ක් තිස්සේ ඉගෙන ගත දේ මම පාඨමාලාවක් විදියට හදලා තියෙනවා. කෝස් එකක් විදියට වීඩියෝ කෝස් එකක් විදියට ඔයාලට ඒක සුළු මුදලකට ගන්න පුළුවන්. මගේ නම්බර් එකට කතා කරලා 075යි 99යි 333යි 58 කියන නම්බරයට කෝල් එකක් දීලා පාඨමාලාව ගන්න පුළුවන් සුළු මුදලකට. මම අවුරුදු 4ක් ඉගෙන ගත එක මම වීඩියෝ කෝස් එකක් විදියට ඒ මම කරපු විදිය සහ සාර්ථක වුණ ක්‍රමය සාර්ථක ක්‍රමය වීඩියෝ පාඨමාලාවක් විදියට හදලා තිනවා. ඒක ගන්න පුළුවන්. මේ නම්බරයට කෝල් එකක් දීලා පළයා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් මගේ නම්බර එක දාලා තිනවා. නම්බරයට කෝල් එකක් දීලා ඔයාලට ඒක ගන්න පුළුවන්. ඒ වගේම මම පළයා ලින්ක් එක දාලා තිනවා. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලත් ඔයාලට මේ පාඨමාලාව ගන්න පුළුවන්. අදට ගිහින් එන්න හැමෝටම උත්සාහ කරනවා.